මෙහි සඳහන් කර ඇති සෑම දෙමළ වාක්‍යයක්ම කතා කරන භාෂාවට පමණක් අදාළ වේ. මෙම දෙමළ වාක්‍ය ලිවීම සඳහා නිවැරදි නොවන බැවින් ලිඛිත භාෂාවට භාවිතා නොකරන්න. මෙම පාඩම් මාලාවෙන් අප බලාපොරොත්තු වන්නේ සිංහල භාෂාව කතා කරන හැමෝටම ලොකු අවශ්‍යතාවයක් වන දෙමළ භාෂාව පහසින් කතා කිරීමට ඉගැන්වීමයි. මම ඒ ගැන දන්නේ නෑ. එනකි අදපති තෙරියාද. මෙතනදී මම කියද්දි නා නැත්තන් නාන් වුණාට මම ඒ ගැන දන්නේ නෑ කියදි කියන්නේ නා කියලා කියන්න බැහැ. එනක අදපති තෙරියාද කියලා තමයි කියන්න වෙන්නේ. ඒ ගැන දන්නේ නෑ. අදපති තෙරියාද. දන්නේ නෑ කියන්නේ තෙරියාද. තෙරියාද. ඒ ගැන කියන්නේ අදපති. මම ඒ ගැන දන්නේ නෑ. එනක අදපති තෙරියාද. ඔයාට කවුද කිව්වේ? උංගලක යාර සන්නද. ඔයාට උංගලක කවුද කිව්වේ කියන්නේ යාර සන්නද. යාර සන්නද. ඔයාට කවුද කිව්වේ? උංගලක යාර සන්නද. ඒ ගැන කාටවත් කියන්න එපා. අදපති යාරකුම් සොල්ල වේනම්. ඒ ගැන කියලා කියන්නේ අදපති කාටවත් යාරුකුම් නැත්නම් යාරුකුමේ කාටවත් යාරුකුම් කියන්න පුළුවන් නැත්නම් යාරුකුමේ කියන්න එපා. සොල්ල වේනම් කියන්න එපා කියන්නේ සොල්ල වේනම්. යා බනේ අවංග ඒස්වාංග. යා බනේ කියන්නේ අවංග ඒස්වාංග. එහෙම නේද? අපපඩිතාන. එහෙම නේද කියලා කියන්නේ අපපඩිතාන. එහෙම නේද කිව්වේ අපපඩිතාන නීග සොන්නිග. එහෙම නේද අපපඩිතාන. ඔයා කිව්වේ කියන්නේ නීග සොන්නිග. ඔයා කිව්වේ නීග සොන්නිග. එහෙම නේද ඔයා කිව්වේ අපපඩිතාන නීග සොන්නිග. මට එන්න කිව්වා. එන්න වර සොන්නාංග. මට එන්න. එන්න කිව්වා කියන්නේ වර සොන්නාංග. වර සොන්නාංග. මට එන්න කිව්වා. එන්න වර සොන්නාංග. මෙතනදි මට කියද්දි එනක කිව්වට මට එන්න කිව්වා කියලා කියද්දි එනක කියනට වැඩි වඩාත් සුදුසි එන්න වර සොන්නාංග කියන එක. කවුද? යාර. යාර්. කවුද? යාර. යාර්. දැන් නම් එයා ගෙදර නෑනේ. ඉප්පනා අවංග වීටල ඉන්නේ. දැන් නම් කියලා කියන්නේ ඉප්පනා එයා අවංග ගෙදර නෑනේ කියන්නේ වීටල ඉන්නේ. ගෙදර නෑනේ වීටල ඉන්නේ. තව ටිකක් වෙලා යයි එන්න. ඉන්නම් කොஞ்ச நேரமாகும் வர. තව ඉන්නම් ටිකක් වෙලා කොஞ்சம் நேரமாகும். යයි එන්න වර. තව ටිකක් වෙලා යයි එන්න. ඉන්නම් කොஞ்ச நேரமாகும் வர. වැඩිලා හදන්න ඕන. இது ஒடஞ்சி செய்ய வேணும். මේක කියන්නේ ඉද කැඩලා කියන්නේ ඔඩෙන්ජි. හදන්න ඕන කියන්නේ සෙය්‍ය වේනුම්. මේක කැඩිලා හදන්න ඕන. ඉද ඔඩෙන්ජි සෙය්‍ය වේනුම්. මට දැන් බඩගිනි නෑ. එනක ඉප්ප පසිල්ල. මට එනක දැන් කියන්නේ ඉප්ප බඩගිනි නෑ කියන්නේ පසිල්ල නැත්නම් පසිකල්ල. පසිල්ල කියලත් කියන්න පුළුවන්. එහෙම නැත්නම් බඩගිනි නෑ කියන්නේ පසිකල්ල කියලත් කියන්න පුළුවන්. මට දැන් බඩගිනි නෑ. එනක ඉප්ප පසිල්ල. එනත එනක ඉප්ප පසිකල්ල. මට නම් එපා වෙලා. එනක නම් වේනාන පොයි. මට නම් කියන්නේ එනක නා. එපා වෙලා කියන්නේ වේනාන පොයි. වේනාන පොයි. මට නම් එපා වෙලා. එනක නා වේනාන පොයි. මාව ඔයාට මතකද? එන්න උංගලක්කු නෙනෙවරකා. මාව එන්න ඔයාට කියන උංගලක්කු මතකද කියලා නෙනෙවරකා. නෙනෙවරකා. මාව ඔයාට මතකද? එන්න උංගලක්කු නෙනෙවරකා.
මතක නෑනේ නෙනෙවිල්ලේ මතක නෑනේ කියලා කියන්නේ නෙනෙයිව ඉල්ලේ නෙනෙයිව ඉල්ලේ ඔයාලා කොහෙද ඉන්නේ නින් එංග ඉරකින්ග ඔයාලා නින් කොහෙද ඉන්නේ කියන්නේ එංග ඉරකින්ජ නැත්තම් එංග ඉරකින්ග කියලා තහන්න පුළුවන් ඔයාලා කොහෙද ඉන්නේ නින් එංග ඉරකින්ග